Hello, welcome to my YouTube channel. Before you look this video, subscribe it, like it, share it, have a comment. Every twice a week, I shall release a video. So don't forget to subscribe and do the bell icon. I shall invite you to look the video from the beginning to the end. You are welcomed. අපි මේ සැරසෙන්නේ සේසතකට අලංකාර මෝස්තරයක් නිර්මාණය කරන්න. අපි මේ මුලින්ම සේසතක ආකෘතියක් අපි ඇඳගත යුතුයි. මුලින්ම කොළයට හතරට බෙදලා චුට්ටක් විතර උඩින් එහි කේන්ද්‍රයේ හිටින විදියට මෙන්න මෙහෙම අපිට වෘතයක් ඇඳ ගන්න පුළුවන්. ඒකට පොඩි බෝඩරයක් වගේ ඔහොම තියලා අපිට ඊට ටිකක් යටින් තවත් වෘතයක් ඇඳ ගන්න පුළුවන් සේසතේ අර වටේට යන බෝඩරේ හැටියට. ඊට පස්සේ තවත් මැදට පොඩි රවුමක් ඇඳලා ඊට අතර කුඩා රවුමක් අපිට අඳින්න පුළුවන්. උඩට මේ වගේ හැඩයක් අපිට යොදන්න පුළුවන් මේ වගේ පොඩි බෝඩරයක් එක්ක. ඒ වගේම උඩින් මෙන්න මේ වගේ පොඩි හැඩයක් අපිට යොදන්න පුළුවන්. යටට අපි මෙන්න මේ වගේ සමාන දුරක් ලකුණු කරලා යටින් මෙන්න මේ වගේ හැඩයක් අපි අඳින්නයි ලෑස්ති වෙන්නේ. ඊටත් යටට ඒ හැඩය මේ වගේ වෘත්තයක් ආශ්‍රයෙන් ඇඳීම තුලින් සේසතකාර යටින් ඉතා ලස්සන හැඩයක් නිර්මාණය කරගන්න පුළුවනි. මෙහි වෘත්තය ඇසුරෙන් මෝස්තරයක් එතෙන්ට එක් කරන්නයි අදහස. ඊට පස්සේ ඊට උඩින් තියෙන හැඩය අපිට මේ විදිහට අඳින්නත් පුළුවන්කම තියෙනවා. කෝණමානය භාවිතා කරලා ඒ ආධාරයෙන් ඒ හැඩය මීට කලින් ලකුණු කරපු පරිදි අඳින්න බෑ. ඔන්න මීට සේසතේ මීට ඊට පස්සේ මම සේසතේ අරය හරහා විස්කම්බය වගේ හිටින තැන ඇඳලා අංශක 90 සහ අංශක 45 ලකුණු කරනවා. එතකොට මේක අටට අපිට බෙදා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි මැදට හඳේ හාවා වගේ ඒ එන මෝස්තරේ මේ විදිහට අපි ලකුණු කරනවා. ඔන්න ඔය වගේ තද පාටකින් ඊට පස්සේ අපිට ලකුණු කරන්න පුළුවන් මුලින් පැන්සලින් ලකුණු කරාට පස්සේ. ඔය වගේ ලස්සනට මේ වගේ ලස්සන මෝස්තරයක් සේසත් වල අපි දකින්න ලැබෙනවා. ඊට පස්සේ අපි සැරසෙන්නේ වටේට අලංකරණ සැරසිල්ලක් අඳින්න. බලමු මොකද්ද මේ අලංකරණ සැරසිල්ල කියලා. මේ වගේ අපි ක්‍රම උපායක් පාවිච්චි කරන කෝණමානය ආධාර කරගෙන ඔන්න බලන්න ඊට පස්සේ අනිත් පැත්තට අඳිනකොට මොකද්ද අපිට මතුවෙන හැඩය කියලා. බලන්න ඔබට තාම ලස්සන නිලුම් මලක් මේ මතුවලා තියෙන්නේ. අපි මේ සැරසිල්ලේ මේ විදියට යොදා ගන්නයි හදන්නේ මේ කුඩා වෘත්තය සඳහා. සේසතේ කුඩා වෘත්තයට මෙන්න මේ වගේ ලස්සන මලක් වගේ හැඩයක් අපිට දැන් මතු කර ගන්න පුළුවන්. ඒ වගේ මේ හිඩසටත් මෙන්න මේ වගේ ලස්සන හැඩ දෙකක් අපිට යොදා ගන්න පුළුවන් සිංහල සැරසිලි වෙන විශේෂ හැඩ දෙකක්. උඩටත් අපිට මේ වගේ යම් බෙදීමකට ලක් කරලා අපිට ලස්සන හැඩ දෙකකට විශේෂ වූ නෙළුම් පෙති හැඩයක් මතු කරන්න පුළුවන්කම තියෙනවා. බොහොම ලේසියෙන් ඔබ හොඳට බලන්න. ඉතාලම ලස්සනයි. ඒ වගේම අපි මේ විදිහට අපි බෙදීමකට ලක් කරලා නෙළුම් මලට තවත් ලස්සන පෙති කීපයක් එකතු කරන්න මේ හදන්නේ. ඔබ බලන්න කොහොමද අපි මේක එකතු කරන්නේ කියලා. ඔන්න කෝණමානය අරගෙන කෝණමානය ඔන්න ඔය තියෙන හැඩතල වලට අනුගතව ඔබ හොඳට බලන්න මේ හැඩතල වලින් තියලා තමයි අපි අඳින්නේ. එතකොට අපිට පුළුවන් තවත් පෙති රටාවක් මේකට එකතු කරගන්න. සියපත විදිහට ලස්සන හැඩ පෙති කීපයක්ම අපිට මෙතෙන්දී එකතු කරගන්න හැකියාව තියෙනවා. මේ වගේ ලස්සන පෙති කීපයක් අපි යොදාගෙන මේ නෙළුම් මල හැඩ ගන්නවන්න පුළුවන්. මෙහි බෝඩරය සඳහා අපි තවත් ඕනනම් බාහිර රේඛාවක් යොදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට හරියට මේ පෙත්ත උඩින් මෙහි බෝඩරය මේ විදිහට නිර්මාණය කරන්න අපිට පුළුවන්කම තියෙනවා. අවශ්‍ය නම් මෙන්න මේ විදිහට අපිට තවත් ආධාරක රේඛාවක් ඒ හැඩය ගැනීමේ පහසුව සඳහා යොදා ගැනීමේ අවකාශය තියෙනවා. මෙන්න මේ විදිහට ඔබට පුළුවන් හරියටම පෙත්ත උඩින් මේ පෙති බොහොම සමානව යෙදිලා තියෙන යම් දුරක් අනුසාරයෙන් ඒක නිසා හරියට මේ පෙත්ත උඩින් මේ වගේ අපිට පුළුවන් මේ හැඩය අඳින්න.
ඊට පස්සේ අපිට පුළුවන් මේ හිස්තැන් කීපයක් ඒ අනුසාරයෙන් පුරවන්න. මෙතන හරි මැදටත් අපි තවත් පෙති දෙකක් අඳිනවා. දෙකට බෙදලා ඒ හරි මැදට ඒ හැඩ දෙක හරි මැදට යම් ලකුණක් දාලා දෙකට බෙදලා එතෙන්ට අපිට මෙන්න මේ විදිහට ඒ හැඩ ටික අපිට අඳින්න පුළුවන්. බොහොම ලේසියෙන් බෝඩරයක් ෆ්‍රී හෑන්ඩ්ලි ඇඳගන්නීමේ උපක්‍රමය තමයි මේ ඉදිරිපත් කරන්නේ. ඔබ වෙනම පිටපත් කරනවා නම් මීට වඩා සරල ක්‍රමයක් ඔබට අනුගමනය කරන්න හැකියාව තියෙනවා. ඒකම මෙන්න මේ වගේ ඒ හැඩ ටික අපිට යොදාගෙන යා හැකි. ඊට අමතරව අපි මෙහි අනිකුත් සැරසිලි සඳහා මෙන්න මෙතන මේ බිංදු 3ක් වගේ අපිට යොදා ගන්න පුළුවන්. යටටත් ඒ විදිහටම අපිට පුළුවන් බිංදු 3ක් විතර යොදා ගන්න. ඊට පස්සේ වර්ණ කරනකොට ඉතා ලස්සනට වර්ණවත් කරන්න අපිට පුළුවන්. අපි දැන් සැරසෙන්නේ වර්ණවත් කරන්නයි මේ මිට සහිත සේසත් මෝස්තරය. අපි දැන් වර්ණ ගැලපීමයි සිදු කරන්නේ. මෙන්න මේ වර්ණ පද්ධතිය ඉතා හොඳ වර්ණ පද්ධතියක්. කහ, රෝස, තැඹිලි, රතු, මෙරුන් වගේ වර්ණ ටික තමයි අපි යොදාගන්නේ. සංගත උෂ්ණ වර්ණ ඉතා හොඳින් කැපිපෙන ලෙස අපිට යොදාගත හැකි. විශේෂයෙන්ම මැද හඳ වගේ තැනට කහ පාටත් ඊට මෙහා රෝස පාටත් හව සුදු පාටින් අපිට තියන්න පුළුවනි. ඊට පස්සේ මේ පෙති සඳහා මෙතන පෙත්තට රෝස පාට ඔය හැඩ දෙකට, ඊට පස්සේ කහ පාට ඔය හැඩ දෙකට, තැඹිලි පාට ඔය හැඩයට, මෙරුන් පාට උඩේ හැඩයට, ඊට පස්සේ කහ පාට වටේ බෝඩරේට අපිට යොදාගත හැකි. ඊට පස්සේ අපි උඩට මෙන්න මේ විදිහට කහ පාටයි රෝස පාට මලට අපි යොදා ගන්නවා. ඊට පස්සේ යට කොටසටත් ওই වගේ කහ පාට, තැඹිලි පාට, රෝස පාට වගේ වර්ණ ටික ඔන්න ඔය කොටස් සඳහා යොදා ගන්නවා. මිටට අපි මෙරුන් පාට යොදාගත්තේ. ඊට පස්සේ අපිට පුළුවනි කහ පාට අනුසාරයෙන් මේක ලාම පාට සිට තද පාට දක්වා කරන්න. කහ පාට වර්ණය සහිත තැන් කීපෙම අපි ඒ විදිහට කහ පාට වර්ණය වර්ණ ගන්නවා. මුලින්ම මේ බෝඩරේ තමයි අපි වර්ණ ගන්වන්නේ. බෝඩරේ සමග අපි කහ පාට වර්ණය ලකුණු කර තියෙන සෑම තැනක්ම මේ විදිහට අපි ඊටාම තීව්‍ර විදිහට ඊටාම නීට්නස් එකට වර්ණ ගැන්විය යුතුයි. ඒ කහ පාට කොටස් සෑම කොටසක්ම ඉතින් මේ වගේ අර කඩදාසියක් අත යටින් තබා ගැනීම ඉතාමත් වැදගත්. කහ පාට පමණක් යෙදෙන තැන්වල ටිකක් තද ගතියෙන් යුතුව තමයි ආලේප කරන්නේ. කහ පාට මතින් තවත් වර්ණයක් යොදලා එහෙම එන තැන් ටික කහ පාට ටිකක් ලා ගතියෙන් තමයි අපි ඊට පස්සේ වර්ණ කරන්නේ. ඔබ බලන්න මේ ටික නම් තද ගතියෙන් තියෙනවා. මෙන්න මේ වගේ බොහොම තීව්‍රව ඔබ වර්ණ කළ යුතුයි. මේ වගේ කොටස් කීපයක්ම කහ පාට වලට අදාළ. ඔන්න ඔය ඊළඟ හැඩ ටික අපි වර්ණ කරනකොට අර තරම්ම තදට නැතුව සාමාන්‍ය මට්ටමට වර්ණය අපි ආලේප කරනවා. ඒ මොකද ඒක මතින් තවත් වර්ණයක්, ඒ කියන්නේ තැඹිලි පාට වර්ණය අපි ඔකුටින් ගාලා යම් සීරුම් වැඩක් හෝ ෂේඩින් වැඩක් අපිට කළ හැකියි. ඊට පස්සේ අපි මේ රෝස පාට වර්ණය ඊළඟ ලා වර්ණය හැටියට අපි යොදා ගන්නවා. මේ රෝස පාට කොටස් ටික අර ෂේඩින් එකක් එන විදිහට අපිට මෙහෙම ඒ විදිහටම අපිට වර්ණ කරන්න පුළුවන්කම තියෙනවා. ඔබ හොඳින් දකින්න මේ වර්ණ කරන ආකාරය. මේ පෙති සෑම දෙයක්ම ඉතා හොඳින් වර්ණ කිරීම ඉතා වැදගත්. ඒ වර්ණ පිට යන්නේ නැති විදිහට පුළුවන් තරම් ඒ හැඩතලයේ තුලම වර්ණ කිරීම අතිශය වැදගත්. ඊට පස්සේ ඒ උඩින් තියෙන පෙත්තේ හැඩ ටික කීපෙමත් ඊට සමාන වූ හැඩ සෑම දෙයක්මත් ඒ වර්ණයෙන් ඒ ෂේඩින් එකක් එන විදිහට වර්ණ කිරීම ඔබට කළ හැකි. මෙන්න මේ විදිහට ඔබත් ඉක්මනින් කරන්න පුරුදු වෙන්න ඕන. ඊට පස්සේ අපි මේ මලේ මැද මෙන්න මේ විදිහට ෂේඩින් එකක් එන විදිහට තමයි වර්ණ කරන්නේ. ඊට පස්සේ මේ උඩින් තියෙන තැඹිලි පාට ඒ මලත් අපිට වර්ණ කරන්න පුළුවනි. ඔබ බලන්න ඊට පස්සේ අපි තැඹිලි පාට වර්ණය මේ කියන හැඩතල තුලත් අපිට යොදාගත හැකි. විශේෂයෙන් මේ කුඩා හැඩතල දෙක තුල ඔන්න තැඹිලි පාට අපි යොදා ගන්නවා. ඊට පස්සේ මේ පෙති සඳහා තැඹිලි වර්ණ යොදා ගන්න හැටි බලන්න. බොහොම තීව්‍රව නීට්ලි වර්ණ කළ යුතුයි. ඔබට මේ ලේසියෙන් කළ හැකි. ඔබ හොඳින් දකින්න වර්ණ කරන හැටි. ඔබ මුලින්
හෙමින් වර්ණ කරන්න පුරුදු වෙන්න. ඊට පස්සේ ටික ටික වේගය අපිට වැඩි කරන්න පුළුවන්. එතකොට ඔබට හොඳ වේගයකින් යුතුව වර්ණ කරන්න පුළුවන් වෙනවා යම් කාලයක් මේ තුර නිරත වුණාට පස්සේ. තැඹිලි පාට වර්ණයෙන් ඒ සමාන හැම කොටසක්ම අපි වර්ණ කරන හැටි බලන්න. ඔබ බලන්න ලස්සනට මේ පෙති ටික වර්ණ වුණා. ඊට පස්සේ අපි මේ රතු පාට අරගෙන මේ තියෙන උඩ තියෙන මේ බෝඩර් එක වගේ තියෙන කොටස අපි රතු පාටින් වර්ණ කරනවා. ඊට පස්සේ මේ පලාපෙති වගේ තියෙන වටේ ටික සේසතේ ඒ වටේ කොටසත් අපි රතු පාටින් බොහොම නීට්ලි එහෙම නැත්නම් තිවුරව එළියට යන්නේ නැති වෙන්න වර්ණ කිරීම තමයි වැදගත්ම දේ. ඔබ හොඳ සංයමයෙන් යුතුව මේ වර්ණ කරන්න පුරුදු විය යුතුයි. ඔබ බලන්න ඉතාමත් හොඳින් අර යටින් කොළයක් අත යටින් තියාගත්තම එහා තියෙන අපි වර්ණ කරපු වර්ණ ගෑවිලා කිලිටි වෙන්නේ. ඉතින් ඔබට මේ වගේ නීට්ලි කරන්න ක්‍රමසහ ශිල්ප අපි භාවිතා කරන්න ඕන. ඊට පස්සේ අපි මෙහි පහළ කොටස් කහ පාටින් ඒ තිත් ටික ලකුණු කරාට පස්සේ රතු පාටින් ඒ වටේ ටික අපි මේ ඔබට පේන හැටියට වර්ණ කරනවා. ඒතර වටේට අර රේඛාව යොදාගෙන ඊට පස්සේ මැද කොටස් පිරවීම ඉතාමත් උචිත ක්‍රම ශිල්පයක් හැටියට හඳුන්වා දෙන්න පුළුවන්. ඔය බලන්න ওই ටික අපි වර්ණ කරලා ඉවරයි. ඊට පස්සේ අපි සූදානම් වෙන්නේ මේ කොළයක් අත යටින් තියලා මේ වගේ අර පොඩි ෂේඩින් එකක් යොදන්න. ටිකක් තද පාටක් අරගෙන රතු හෝ දුඹුරු වගේ වර්ණයක් කරන් රතු වර්ණය සාමාන්‍යයෙන් උචිතයි. අර උඩ සුදු පාට තියෙන යම් හැඩතලවල තද මෙරුන් පාට අපි යොදා ගන්න අපි ලකුණු කරලානේ තිබුණේ. ඉතින් ඊට කලින් මේ වගේ ෂේඩින් එකක් යොදන එක හොඳයි. මොකද නැත්නම් තද මෙරුන් පාට ගෑවිලා ආපස්සට එන්න පුළුවන්, චිත්‍රය කිලිටි වෙන්න පුළුවන් මෝස්තර අපේ නිර්මාණය. ඒක නිසා අපි මේ විදිහේ ක්‍රමයක් අනුගමනය කරනවා. බලන්න ඒ ෂේඩින් එක බොහොම අපූර්වට අපිට මේ විදිහට පැස්ටල් එක අත බුරුල් කරලා ලාවට වගේ අරගෙන අපිට ඒක සිදු කරන්න පුළුවන්. ඔබ කීප වාරයක් මේක පුරුදු වුණාම ඔබට හොඳට මේක පුළුවන් වෙනවා. ඒ විදිහට ඒ ෂේඩින්ස් ටික අපිට ගන්න පුළුවන්. ඒ ෂේඩින් එකේ තව ටිකක් ඕන සුමට සුමුදු වගේ අර හොඳ ෂේඩින් එකක් එන විදිහට නැවත වර්ණ රෝස පාට නැවතත් ඒ වගේ ගාලා කරලා වගේ එහෙම අපිට ගන්න පුළුවන්. මේ සමාන වූ හැඩතල සෑම දෙයකටම අපි ඒක කරනවා. ඊට පස්සේ මේ කහ පාටෙත් අපි ටිකක් ලාදුඹුරු පාටක් වගේ අරගෙන මේ වගේ ෂේඩින් එකක් අපිට කළ හැකියි. ඊට පස්සේ අපි මෙන්න මේ ගැට්ට වගේ දේ අපි මෙහෙම කරනවා තද පාට ගන්න කලින්. නැත්තම් ඒක ඇදිලා එන නිසා පොඩි ෂේඩින් එකක් අපි යොදන. එතකොට පොඩි එම්බෝස් ගතියක් ඒකේ අපිට දැක් ගන්න පුළුවනි. මෙරුන් පාටයි අපි දැන් මේ සුදු පාට වගේ තියෙන ඒ කොටස් තුල යොදන්නේ. ඒ මෙරුන් පාට යෙදීමෙන් තමයි එහි පරිපූර්ණත්වය එහෙම නැත්නම් එහි කැපී පේන බව සහ නිමාව අපිට ඉතා හොඳින් දකින්න පුළුවන්. ඔබ හොඳට බලන්න අර සුදු පාට කොටස් සමග මෙරුන් පාට යෙදූ කොටස අපි මේ විදියට ගත්තොත් ඒ දේ හොඳින් අපිට මේ විදියට මේ පේන්න තියෙනවා. ඒ දෙකේ වෙනස ඔබ බලන්න. ඉතාම හොඳින් අපිට මේ විදිහට දැක් ගන්න පුළුවන් මේ දෙකේ වෙනස සුදු පාට කොටසේ සහ මෙරුන් පාට කොටසේ. ඉතින් ඔබට පුළුවන් මේ හැඩතලය ඉතා ඉක්මනින් මේ විදිහට කරන්න. ඔබ හොඳින් පුරුදු වුණාට පස්සේ ඉතා කුඩා හැඩතල ඉක්මනින් කිරීමේ හැකියාව ඔබට ලැබෙනවා. සේසතේ නිමාව අපිට ලැබෙන්නේ එතනින්. අපිට පුළුවන් මේක වටෙන් පාට කරන්න. මේ මැදින් වගේ නැතුව මෙහෙම හරව වගේ පාට කිරීමත් එක්තරා ක්‍රම ශිල්පයක්. එතකොට එහි කීටි බව නැතුව අපිට ඒ දේ කරන්න පුළුවන්කම තියෙනවා. මොකද නැත්තම් වර්ණය අපිට ගෑවෙන්න පුළුවන් නිසා. ඒතකොට හොඳ තිවුර නිමාවක් අපිට දකින්න පුළුවන්. සේසත් වැඩිපුරම පාවිච්චි කරන්නේ පෙරහැරවල් වලට. ඔබ බලන්න අපි මේ පාවිච්චි කරලා තියෙන සංගත උෂ්ණ වර්ණ පද්ධතියක්. ඉතින් ඔබටත් පුළුවන් මේ වගේ ලස්සන වර්ණ පද්ධතියක් කරන් සේසත ගන්න. ඔන්න මිටත් අපි ඒ දෙහි කළා. ඔන්න අපි ඊට පස්සේ සේසත් මිටෙන් පස්සේ ඔය ක්‍රීම් පාට අරගෙන අර අග පොඩ්ඩක් අර ෂේඩින් එක අපි නැවතත් තිවුර කරන්නයි හදන්නේ. ඒතකොට ලා පාටක් ගෑවහම තද පාට ළඟට
ඒ මතුවීම ඉතා හොඳින් අපිට දැක් ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ අපි මැද රවුමත් එක්ක සුදු පාටින් තියන්න පුළුවන්. නැත්නම් මේ වගේ තැමිලි පාටකින් අපිට වර්ණ කරන්න පුළුවන්. ඊට මෙහා තියෙන පෙති ටිකෙන් හැබැයි දුඹුරු පාටක් අරගෙන ඕ මෙරුන් පාටක් අරන් එක ෂේඩ් කරන්න ඕනි. මොකද ඒ තුලින් මෙය මතු වෙන්න ඕන. නැත්නම් ඒක මතු නොවි තියෙනවා. මේ විදිහට ෂේඩ් කරාම ඒක තව චුට්ටක් අලංකාරව මතුවීම අපිට හොඳට දැක් ගන්න පුළුවන්. මේ වගේ ක්‍රම ශිල්ප අපි භාවිතා කළ යුතුයි. ඊට පස්සේ අපි අර පෙති සඳහා තවත් මෙරුන් පාට වගේ හෝ තද දුඹුරු වර්ණය අරගෙන මේ වගේ පොඩි ෂේඩින් එකක් අපි කරාම ඒක ඉතා හොඳින් පෙති ටික මතුවීම අපිට ලබා ගන්න පුළුවන්. මේවා වර්ණ කිරීමේ ක්‍රම ශිල්ප විදියට අපිට ඔබට හඳුන්වා දෙන්න පුළුවන්. ඔබ බලන්න ඒ වගේ පොඩි පොඩි දේවල් කීපයක් කරාම මෙහි අලංකාරත්වය ඉතාමත් හොඳින් ඉස්මතු වෙනවා. මෙහි මැද ඉන්න හඳේ හාව අපිට පුළුවන් සුදු පාටින් තියන්නත්, එහෙම නැත්නම් කහ පාට වගේ වර්ණයක් අරගෙන හඳේ හාව වර්ණ කරන්නත් අපිට පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපි සැරසෙන්නේ මේ ලස්සන සේසත් මෝස්තරේ තව අලංකරණයක් සීරුම් වැඩ තුලින් ලබා දෙන්න. බලන්න පොඩි එම්බෝස් ගතියක් මෙන්න මේ වගේ තැන්වල සීරුම් වැඩ කීපයක් කළාම හොඳින් ඉස්මතු වෙනවා. ඔබටත් පුළුවන් මේ වගේ පොඩි පොඩි අලංකරණ මේ දෙයට එකතු කරන්න. ඒ චූටි අලංකරණ දේවල් වුණාට ඒකෙන් සේසත ඒ නිර්මාණය ඉතාම හොඳින් ඉස්මතු වෙනවා. බලන්න අර වගේ පොඩි පොඩි දේවල් අපිට අර තද පාට ළඟ තියෙන පෙති අගට කිරීම තවත් සුවිශේෂී ක්‍රම ශිල්පයක් හැටියට කරන්න අපිට හැකියාව තියෙනවා. මේ වගේ පොඩි පොඩි වැඩ කීපයක් කරන්න. එතකොට ඔබට ලස්සන අලංකරණ භාවයක් මෙයට එකතු කරගත හැකියි. ඔබ බලන්න මේ සේසත උස අතර තිබුණ මේ පැත්තට පෙන්නන්නේ ඔබට ඒ වඩා හොඳින් දැක් ගන්න පුළුවන් නිසා සෑම කොටසක්ම මේ සේසතේ අපි ෂේඩ් කරලා තියෙන හැටි බලන්න. මේ හැම පෙත්තක්ම ඉතාමත් හොඳින් අපි වර්ණයෙන් වර්ණය ඉස්මතු වෙන විදිහට එළිය අඳුර සහ වර්ණ ශක්තියින් යොදාගෙන විශේෂයෙන්ම ආලෝකමත් වර්ණ සහ අඳුරු වර්ණ වගේ එහෙම අරගෙන අපි මේ ගැට්ටත් එක්ක ඉතාම හොඳින් ඒ වර්ණ සියල්ලම අපි යොදාගෙන මේක ෂේඩ් කරලා තියෙනවා. මදි පාඩු තියෙන වර්ණ අපිට යොදා ගන්න පුළුවන් මේ විදිහට. ඔබ බලන්න මිට දක්වා සේසතේ සෑම කොටසක්ම අපි ඉතා හොඳින් කරලා තියෙනවා. ඔබ බලන්න මෙහි සෑම කොටසක්ම ඉතා හොඳින් ෂේඩින් සහිතව සේසතේ මිටත් එක්ක අපිට මේ වගේ ලස්සන සේසතක් කරන්න අවශ්‍ය කරන සියලුම දේ මේ වීඩියෝ තුලින් ඉදිරිපත් කරලා තියෙනවා. මම මේ සේසත පැත්තට හරවලා පෙන්නන්නම්. උස අතරයි සේසත තියෙන්නේ. ඔබට මේ පැත්තට හැරෙව්වහම බොහොම සමීප දසුණක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේ වගේ අලංකරණ සේසතක් ඔබට නිර්මාණය කරගන්න පුළුවන්. විවිධ ක්‍රම ශිල්ප ඇසුරේ ඔබත් උත්සාහ කරන්න මේ වගේ දෙයක් කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔබ ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් එකක් දාන්න. බෙල් අයිකන් නොටිෆිකේෂන් ඔන් කරගෙන ඉන්න. මම ගොඩක් වීඩියෝස් ඩිසයින් සහ වෙනත් වීඩියෝ ගොඩක් හදලා තියෙනවා. ඉදිරියේදී අලුතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔබ ළඟට ගෙන්වා ගන්න පුළුවන්. ඕගොල්ලෝ මේ වගේ හොඳ නිර්මාණයක් කරන්න උත්සාහ කරන්න. ඔබ හැමතෙම සුබ දවසක්. ආයුබෝවන්.